ආ නංගි. නංගි. අවසර කවුද මගෙන් අවසර නැතුව මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් එක්ක කතා කරන්න? ගර්ල්ෆ්‍රෙන්ඩ්? මොකද්ද ප්‍රශ්නේ? මෙහෙමයි කෙල්ල. අයියෝ කඩවුලේ අතුරු මිතුරු කතුරු කතුරු සෙල්ලම් තමයි මේ කාලේ කෙල්ලෝ කරන්නේ. මයි මගේ යාළුවෝ තනිකඩ වෙන එක සාධාරණයි ඉතින්. පාට ඉන්නාලෝ ගෑනුයිත් මල් වගේ ආදරෙන් කතා කරලා හුරතල් කරලා වැඩිය හොඳට බලා ගන්නවා. තමුසෙලා පිරිමින්ට කොහෙද ඔය අපිට දෙන්න වෙලාව? ඔන්න ඕක තමයි ප්‍රශ්නේ. කෙල්ලෝ හුරතල් කරන්න තැන තියෙන දැන් මේ සේරම. මේ හුරතල් කරලා සෙට් වුන්නේ නෑ. බූට් කාව බොයිෆ්‍රෙන්ඩ් ගැන දුක ඇහුවා. මේක හැම වෙලාවෙ ළඟින් හිටියා. පුළුවන් තරම් ආදරේ කරා. ඉස්සෙල්ලා බෙස්ටි වගේ ඉඳලා පස්සේ සෙට් වුණේ ඈ. බෙස්ටිලා මට උඹලව සැකයි. අපිට රිද්දන කොල්ලෝ අපිට එපා කියලා අපි තීරණය කරලා ඉවරයි. අපි දෙන්නම එක්කෙනෙක්. කොහොමත් ඉතින් දෙන්නටම එකයි නේ. කොල්ල මේ ටූල්ස් අදාළ නෑ. ස්කිල් එක වැදගත්. පාඩු යන.